Sony phone Sony phone ගැන කතා කරොත් ඉතින් අපිට ශ්‍රී ලංකාවේ ගොඩක්ම දුරට බජට් රේන්ජ් එකේ සහ මිඩ් රේන්ජ් ප්‍රයිස් එක තමයි ගොඩක්ම මෙන්න මේ ඩිවයිස් වලට මාකටිං එක තියෙන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ ෆෝන් දෙක. මේ ෆෝන් දෙක ගැන කතා කරොත් අපිට ශ්‍රී ලංකාවේ ගොඩක් දුරට වාට මිඩ් රේන්ජ් ප්‍රයිස් එක තමයි මෙන්න මේ ඩිවයිස් දෙකම ගන්න පුළුවන්කම තියෙන. සහ ඒ වගේම තමයි වාට මේ වීඩියෝකෙන් ෆෝන් දෙකේම අයිඩියක් ගන්න පුළුවන්කම හැකියාව තියෙන ප්‍රයිස් එකත් එක්ක වාට වටිනව නැද්ද කියන එක ගැන. ඉතින් වාට මේ වීඩියෝකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ Sony Xperia 10 එක සහ 10 Plus එකේ රිවිව් එක. ඉතින් අපි බලමු ෆෝන් දෙකේම තියෙන ස්පෙસિෆිකේෂන්ස් කොහොමද කියන එක ගැන. ඒ වගේම තමයි වාට වීඩියෝ අවසාන ශ්‍රී ලංකන් ඇවරේජ් ප්‍රයිස් දැනුවත් කරන්න මොන වගේ ගානකද මෙන්න මේ ඩිවයිස් දෙක ගන්න පුළුවන්කම තියෙන්නේ කියන එක ගැන. හරි ඉතින් welcome to Visha YouTube channel. ඉතින් ඔයා අනිවාර්යයෙන් මේ YouTube channel එක අලුත් වෙනවා Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් මුලින්ම ෆෝන් දෙකේම ඩිසයින් එක සහ බොඩි මෙටීරියල් එක ගැන කතා කරලා අපිට back side එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ max finish look එකක් තමයි ෆෝන් දෙකෙන්ම ගන්න පුළුවන්කම තියෙන. සාමාන්‍යයෙන් ඉතින් ඔයාට fingerprint ඇලෙන ප්‍රමාණය ගොඩක්ම අඩුයි. ඉතින් මෙන්න මේ device දෙකේම තියෙන max finish look එක නිසාම සහ ඒ වගේම තමයි ඉතින් ඔයාට plastic frame එකක් සහ plastic back side එකක් තමයි ෆෝන් දෙකෙන්ම ගන්න පුළුවන්කම තියෙන. ඉතින් protection එක විදිහට ආරක්ෂාව වල තියෙන protection එක විදිහට ඔයාට මෙන්න මේ device දෙකේම තියෙන්නේ Gorilla Glass 5 protection එකෙන් තමයි ඉතින් ෆෝන් දෙකෙන්ම ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් plastic frame එකක් සහ plastic back side එකක් ෆෝන් දෙකෙන්ම ගන්න පුළුවන්කම තියෙන ප්‍රධාන දේවල් විදිහට. ඒ වගේම තමයි ඉතින් ඔයාට dual camera setup එකක් බලා ගන්න පුළුවන්කම තියෙන flash light එක සහිතව. ඉතින් ෆෝන් දෙකේම දකුණු පැත්තේ frame එක ගැන කතා කරොත් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ volume up down button එක සහ fingerprint sensor එකට අමතරව ඉතින් ඔයාට power button එක බලා ගන්න පුළුවන් මේ device දෙකේම. ඉතින් අපිට ගොඩම පහලින් තමයි ඉතින් මෙන්න මේ volume up down button දෙක අපිට බලා ගන්න පුළුවන්කම තියෙන ඉතින් මෙන්න මේ device දෙකේ. ඒ වගේම තමයි ඉතින් වම් පැත්තේ frame එක. ඉතින් වම් පැත්තේ frame එක ගැන කතා කරලා ඉතින් ඔයාට hybrid dual sim slot එකක් තමයි ඉතින් අපිට බලා ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඒ වගේම තමයි ඉතින් ඔයාට මෙන්න මේකට sim remove tool එකක්. එහෙම නැත්නම් sim tool එකක් ඕනේ නැහැ. නිකන් ඔයාට open කරගන්න පුළුවන්කම හැකියාව තියෙන. ඉතින් නියපොත් එමෙ ඉතින් open කරගන්න පුළුවන්කම තියෙන මෙන්න මේ sim tray එක සහ ඒ වගේම තමයි ඔයාට අමතර SD card එකක් extra පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ෆෝන් එකේම උඩ side එක ගැන කතා කරලා අපිට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ 3.5 mm jack එක සහ ඉතින් ඔයාට dinosaur microphone එක බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ෆෝන් දෙකේම යට side එක ගැන කතා කරලා ඉතින් අපිට normally ඉතින් ඉතින් ඔයාට මෙන්න speaker එක බලා ගන්න පුළුවන් ෆෝන් එකේ යට side එකේම සහ ඒ වගේම ඉතින් ඔයාට microphone එක type C port එක ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් ෆෝන් දෙකේ බර ඉතින් weight එක ගැන කතා කරලා ඉතින් ඔයාට 10 plus එක 10 plus එක සාමාන්‍ය ග්‍රෑම් 167 වගේ normal යුක්ත බර ඉතින් 10 plus එක ගන්න පුළුවන්කම ඒ වගේම තමයි 10 එක ගැන කතා කරලා ඔයාට ග්‍රෑම් 162 වගේ normal යුක්ත බරක් තමයි device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් ඉතින් ෆෝන් දෙකේම ප්‍රධාන දේවල් ටික ඔයාට දැනුවත් කරන්න තියෙන design එක සහ body material එක ගැන. ඉතින් display එක ගැන කතා කරොත් ඉතින් ඔයාට Sony ලටම ආවෙච්ච display එකක් තමයි ඉතින් ෆෝන් දෙකේම ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඒ වගේම තමයි ඔයාට selfie cam එක normal විදිහට ගන්න පුළුවන්කම තියෙනවා ෆෝන් දෙකේම. ඉතින් display එක ගැන කතා කරොත් ඉතින් ඔයාට ලොකු display එකක් ඉතින් 10 plus එක අපි 10 plus එකේ ගන්න පුළුවන්කම කියාව තියෙනවා. ඉතින් 10 plus එකේ display එක ගැන කතා කරොත් ඔයාට අඟල් 6.5ක IPS LCD display එකක් තමයි මෙන්න මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. 10 එක ගැන කතා කරොත් සාමාන්‍ය අඟල් 6ක display එකක් තමයි ඔයාට IPS LCD display එකක් තමයි මෙන්න මේකෙත් ඉතින් ඔයාට ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාට 10 plus එකේ ලොකු display එකක් සහිතව ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා ෆෝන් දෙකෙන් ලොකුවට බලා ගන්න පුළුවන්කම තියෙන 10 plus එක. ඒ වගේම තමයි ඉතින් සාමාන්‍ය brightness එක ඉතින් ඔයාට normal ඉතින් මෙන්න මේ device දෙකෙන් ගන්න පුළුවන්කම හැකියාව තියෙන ලොකුවටම හොඳයි කියන දෙයක් නැහැ ෆෝන් දෙකේම. ඉතින් ඒ වගේම තමයි IPS LCD display එකක් තමයි ඉතින් ෆෝන් දෙකේම අපිට ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් 10 plus එකේ ඔයාට 81ක screen resolution එකක් සහ ඉතින් 10 එකේ අපිට ගන්න පුළුවන්කම තියෙන 79.3ක screen resolution එකක් තමයි මෙන්න මේ 10 එකේ ගන්න පුළුවන්කම තියෙන සහ ඒ වගේම තමයි resolution විදිහට ෆෝන් දෙකේම resolution විදිහට අපිට බලා ගන්න පුළුවන්කම තියෙන 1080 2520ක පික්සල් එකක් තමයි resolution එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ ෆෝන් දෙකේම. ratio එක විදිහට එකම ratio එකක් තමයි ෆෝන් දෙකේම display වලින් ගන්න පුළුවන්කම තියෙන්නේ 21.9ක ratio එකක් තමයි ෆෝන් දෙකේම තියෙන්නේ. PPI density එක ගැන කතා කරොත් ඔයාට 10 plus එකේ ගන්න පුළුවන්කම තියෙන්නේ 422ක PPI density එකක් තමයි 10 plus එකේ ගන්න පුළුවන්කම තියෙන්නේ. ඔයාට ඒ වගේම 10 එකේ තියෙන්නේ ඔයාට 457ක PPI density එකක් 10 එකේ ඔයාට ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි ෆෝන් දෙකේම protection විදිහට ගන්න පුළුවන්කම තියෙන display protection එක ගැන කතා කරොත් ඔයාට Core Gorilla Glass 5 protection එක තමයි ෆෝන් දෙකෙන්ම ගන්න පුළුවන්කම තියෙන. හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි ඔයාට display ගැන දැනුවත් කරන්න තියෙන ලොකුවට වර්ණනා කරන්න දෙයක් නැහැ. ඉතින් display එක ගැන ඉතින් අපිට සාමාන්‍ය 10 plus එකේ තියෙන ලොකු display එකක් සහිතව brightness එකක් ඉතින් සරලව ගන්න පුළුවන්කම හැකියාව දෙන ඉතින් ෆෝන් දෙකේම. හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් එකේ display එක සහ body material ගැන ඉතින් ඔයාට දැනුවත් කරන්න තියෙන සහ ඔයාට අමතර SD card එකක් මෙන්න මේ device දෙකම භාවිතා කරන්න පුළුවන්කම හැකියාව තියෙනවා. හරි ඉතින් ෆෝන් දෙකේම hardware ගැන කතා කරලා ඉතින් අපිට ගන්න පුළුවන්කම තියෙන මෙන්න මේ device දෙකම Android 10 update එකෙන් තමයි හිමනට Android 9 update එකෙන් තමයි ඉතින් ඔයාට මෙන්න මේ device දෙකම ගන්න පුළුවන්කම තියෙන්නේ. සහ ඒ වගේම තමයි ඉතින් ඔයාට chipset එක ගැන කතා කරලා ඉතින් ඔයා මෙන්න මේ
මේ device එක gaming වලට නම් ගොඩක් දුරට phone එක focus කරන්න එපා. ඉතින් සාමාන්‍ය gaming වලට ගොඩක්ම දුර ගන්න එපා. ඉතින් මේක ඔයාලට gaming phone එකක් විදිහට recommend කරගන්න ගොඩක් දුරට අමාරුයි. ඒ වගේම තමයි chipset එක ගැන කතා කරොත් එහෙම 10 plus එකේ අපිට ගන්න පුළුවන්කම තියෙන Snapdragon 636 14 nanometer chipset එකක් තමයි මෙන්න මේ device එකේ ඔයාලට 10 plus එකේ ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම 10 එකේ තියෙන්නේ Snapdragon 630ක 14 nanometer chipset එකක් තමයි මෙන්න මේ device එකෙන් ඔයාලට 10 එකෙන් ගන්න පුළුවන්කම තියෙන chipset එක විදිහට ගන්න බලා ගන්න පුළුවන්කම තියෙන නිසා ඒ වගේම තමයි CPU එක විදිහට phone දෙකේම 10 plus එකේ CPU එක ගැන කතා කරොත් අපිට 4.18 GHz CPU එකක් තමයි ඔයාලට මෙන්න මේ device එකෙන් ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි 10 එකේ ගන්න පුළුවන්කම තියෙන්නේ octa-core 2.2 GHz CPU එකක් තමයි device එකේ 10 එකෙන් ගන්න පුළුවන්කම තියෙන්නේ. GPU එක ගැන කතා කරොත් ඔයාලට Adreno 509 version එකේ තමයි GPU එක බලා ගන්න පුළුවන්කම තියෙන 10 plus එකේ. එතකොට 10 එකේ ගන්න පුළුවන්කම තියෙන Adreno 508ක GPU එකක් තමයි අපිට 10 එකේ ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් ලොකුවට recommend කරන්නේ නැහැ. ඉතින් GPU එක සහ CPU එක ගැන ඉතින් ඔයාලට gaming වලට නම් ගොඩක් දුරට focus කරන්න එපා. ඉතින් ඔයා මේ phone එක ගන්න ඉන්න phone එකෙන් එකක් ගන්න ඉන්න කෙනෙක් නම් ඔයා game වලට focus කරන්න එපා. ඉතින් ඔයාලට සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න නම් ඉතින් ඔයා office වගේ ගොඩක් දුරට පාවිච්චි කරන්න phone එකක් ගන්නවා. ඉතින් ඔයාලට මේක ගොඩක් දුරට ගැටලුවක් එන්නේ නැහැ. ඉතින් ඔයාලට ගොඩක්ම heavy user game play කරන්න නම් ගොඩක් දුරට මෙන්න මේ phone දෙකෙන් එකක්වත් ගන්න එපා. recommend කරගන්නේ නැහැ. ඉතින් අන්න ඒ පැත්තට නම් ඒ වගේම තමයි ඉතින් ඔයාලට මෙන්න මේ phone එකට අදාළ colours කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට phone එකේම fingerprint sensor එක ගන්න පුළුවන්කම හැකියාව තියෙන ගොඩක්ම සාරවත් දුරට fastව කියන්නත් පුළුවන්කම හැකියාව තියෙන. ඒ වගේම තමයි ඉතින් අනිත් sensor ගැන කතා කරොත් එහෙම ඔයාලට accelerometer එක, proximity එක සහ camera sensor එක phone දෙකේම ගන්න පුළුවන්කම හැකියාව තියෙන sensor විදිහට. හරි. ඉතින් phone දෙකේම internal storage ගැන කතා කරද්දී ඔයාලට අමතර extra SD card එකක් භාවිතා කරන්න පුළුවන්කම හැකියාව තියෙන phone දෙකටම. ඉතින් 10 plus එකේ storage ගැන කතා කරොත් ඔයාලට RAM වශයෙන්ම 4GB RAM 6GB RAM ගන්න පුළුවන්කම හැකියාව තියෙන. ඒ වගේම තමයි ඉතින් ඔයාලට එකම storage phone දෙකේම ගන්න පුළුවන්කම තියෙන්නේ 64GB internal storage එකක් තමයි phone දෙකෙන්ම තියෙන්නේ. ඉතින් 10 එක ගැන කතා කරොත් ඔයාලට 10 එකේ ගන්න පුළුවන්කම තියෙන්නේ 3GB RAM 4GB RAM තමයි ඉතින් RAM වශයෙන් ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඔයාලට internal storage ගැන phone දෙකේම ගන්න පුළුවන්කම තියෙන. එකම storage එකෙන් තමයි ඉතින් phone දෙකම ගන්න පුළුවන්කම තියෙන. RAM වශයෙන් පුංචි වෙනසක් වෙනවා. ඉතින් camera setup එක ගැන කතා කරොත් අපිට phone දෙකේම dual camera setup එකක් තමයි ඉතින් phone දෙකෙන්ම ගන්න පුළුවන්කම තියෙන. ඉතින් ඔයාලට 10 plus එකේ කැමරාව ගැන කතා කරොත් megapixel 12ක f1.8 වලින් wide lens එකක් තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන. සහ ඒ වගේම තමයි megapixel 8ක f2.4 telephoto lens එකක් තමයි ඉතින් ගන්න පුළුවන්කම තියෙන. තව pictures කීපයක් සහිතව. ඉතින් 10 එකේ කැමරාව ගැන කතා කරද්දී ඔයාලට megapixel 13ක f2.0 wide lens එකක් තමයි ගන්න පුළුවන්කම තියෙන. සහ ඒ වගේම තමයි megapixel 5ක f2.4 depth sensor එකක් ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔයාලට video recording ගැන කතා කරද්දී ඔයාලට 4K දක්වා උපරිම video quality phone දෙකේම ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් 4K විදිහට 4K 180p 30fps දක්වා phone දෙකේම video recording ගන්න පුළුවන්කම තියෙනවා. හරි. ඉතින් selfie cam එක ගැන කතා කරොත් අපිට එකම selfie cam දෙකක් තමයි ඉතින් phone දෙකෙන්ම ගන්න පුළුවන්කම තියෙන. megapixel 8ක f2.0 wide lens එකක් තමයි phone දෙකෙන්ම selfie cam එක වශයෙන් ගන්න පුළුවන්කම තියෙන. තව features කීපයක් සහිතව. ඉතින් video recording ගැන කතා කරොත් ඉතින් ඔයාලට 180p 30fps දක්වා උපරිම video quality එකක් ගන්න පුළුවන්කම හැකියාව තියෙන. තව features කීපයක් සහිතව. හරි. ඉතින් ඔන්න ඔය දේවල් තමයි phone එකේ ඔයාලට ප්‍රධාන දේවල් ටික විදිහට දැනුවත් කරන්න තියෙන. ඇත්තටම කියනවා price range එකේ තියෙන device වලින් ඇත්තටම ගොඩක් දුරට mid range price එකට මෙන්න මේ phone දෙකේ තියෙන phones ඇත්තටම මදි. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ phone දෙකේම තියෙන battery capacity ගැන කතා කරොත් ඔයා අනිවාර්යයෙන් මෙන්න මේ YouTube channel එක අලුත් කියන Visha YouTube channel එක subscribe කරන්න. ඉතින් battery capacity ගැන කතා කරද්දී අපිට බලා ගන්න පුළුවන්කම තියෙන 10 plus එකේ ඔයාලට ගන්න පුළුවන්කම තියෙන milliamp power 3000කින් යුත් battery capacity එකක් තමයි අපිට 10 plus එකේ ගන්න පුළුවන්කම තියෙන්නේ. speed එක ගැන කතා කරොත් එහෙම ඔයාලට 80 watt fast charging මෙන්න මේ device එකෙන් ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. 10 එක ගැන කතා කරද්දී ඔයාලට milliamp power 2870ක milliamp power වගේක් තමයි ගන්න පුළුවන්කම තියෙන. ඒ වගේම තමයි speed එකේ විදිහට 80 watt fast charging ගන්න පුළුවන්කම හැකියාව තියෙනවා. ඉතින් battery එකේ ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඉතින් ඔයාලට phone දෙකෙන්ම ගන්න පුළුවන්කම තියෙන්නේ. ඔයාලට සාමාන්‍ය දවසකට දෙපාරක්වත් අඩුම charge කරන්න. ඉතින් ඔයා game වලට නම් ගොඩක්ම දුරට phone දෙකම focus කරන්න එපා. දෙකෙන් එකක්වත් ඉතින් ඔයා game වලට ගන්න එපා. ඇත්තටම කියනවා නම් ඔයා game වගේ දේවල් වලට ගන්නවා නම් වෙනම series එකක් වාට recommend කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි phone දෙකේම performance ගැන ඉතින් ඔයාලට idea ගන්න දැනුවත් කරන්න තියෙන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් ටික තමයි දැනුවත් කරන්න තියෙන්නේ. ඒ වගේ තමයි මෙන්න මේ phone එකේ price එක ගැන කතා කරත් ඔයාලට ඉතින් mid range price එක කියද්දී අනිවාර්යෙන් මෙන්න මේ device එක ඔයාලට රුපියල් 70000ට වඩා වැඩි ගාණක් ගොඩක් දුරට මෙන්න මේ device එක range එක වැඩි. ඉතින් අනිවාර්යෙන් ඔයා වීඩි බලලා වෙලා වුණු price එක change වීමක් වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඔයා ගන්න RAM එක සහ storage එක යන colors එක යන පොඩි වෙනසක් වෙනවා. ඉතින් ගොඩක්ම දුරට ඔයාලට 60000ට වැඩියෙන් තමයි මෙන්න මේ device එකම ගන්න පුළුවන්කම තියෙන. මෙන්න මේ ශ්‍රී ලංකාවේ තියෙන ගොඩක්ම දුරට ප්‍රශ්න එක්ක ඉතින් ඔයා වීඩි බලලා වෙලා වුණු price change වීමක් වෙන්න ඉඩ සිදු වෙනවා.
ඉතින් හරි ඉතින් ඔන්න ඔය දේවල් තමයි ෆෝන් දෙකේම මට දැනුවත් කරන්න තියෙන අනිවාර්යයෙන්ම ප්‍රයිස් එකත් එක්ක ඇත්තටම රෙකමන්ඩ් කරන්නේ නැහැ. ඉතින් මෙන්න මේ ඩිවයිස් දෙකම ඉතින් ඔයාලට වටිනවා දැනුවත් කරන්න කමෙන්ට් එකක් දාන්න වීඩියෝ කොහොමද කියන එක ගැන ඒ වගේම තමයි අනිවාර්යයෙන්ම විසාම් YouTube channel එකට අරුත් කරන අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න. ඉතින් තවත්ම සුපිරි ෆෝන් වීඩියෝ කියනවා. ඉතින් ඔක්කොම උසන්න දේ පිටයි පරිස්සමෙන්ම ඉන්න